තෙරුවන් සරණයි. අපි මේ සතිමත් වීම සම්බන්ධයෙන් වීඩියෝ පෙළක් අපි කරගෙන යනවානේ දැන් දිගටම. ඉතින් මේ පහුගිය වීඩියෝ දෙකකින් යම්කිසි විදිහකට අපිට වැටහෙන මට්ටමින් අපි මෙතුවක් කල් ඉගෙන ගත්ත විදිහට අපි ඔබට සතිය කියන කාරණේ යම් විදිහකට විස්තර කරා. ඉතින් අද මම මේ කතා කරන්න හදන්නේ කොහොමද මේක අපි මන් තුලින් අත්දකින්නේ සතිමත් බව කියන එක. ඉතින් ඒකට අපිට දැනගන්න ඕනේ ප්‍රධාන කරුණු තුනක් තියෙනවා. අපේ මනස මේ වර්තමාණයෙන් ගලවලා අයින් කරන වර්තමාණයෙන් හිත අයින් කරලා වෙන ලෝකවලට අරන් යන සතිමත් බව පිහිටුවා ගන්න ඉඩ දෙන්නේ නැති වර්තමාණයට අවදි වෙන්න ඉඩ දෙන්නේ නැති කාරණා ටිකක් තමයි කතා කරන්නේ. පළවෙනි එක මතක තියාගන්න අපේ හිත සාමාන්‍යයෙන් පුරුදු වෙලා තියෙන්නේ අතීතයට අනාගතයට යන්න. ඔබ බලන්නකෝ ඔබ හිතත් එක්ක අපේ මනස හැම වෙලේම තියෙන්නේ එක්ක අතීතයේ වෙච්ච දෙයක් ගැන කල්පනා කර කර ඉන්නවා. එහෙම නැත්නම් අනාගතයේ කරන්න තියෙන දෙයක් ගැන කල්පනා කර කර ඉන්නවා. චුට්ටක් බලන්න මෙතනදී අපි අතීතයට ගියොත් අතීතය ගැන කල්පනා වලට ගියොත් අපිට පැහැදිලිවම ඉතුරු වෙන්නේ පසුතැවීමක් විතරයි. පසුතැවීමක් විතරයි ඉතුරු වෙන්නේ. ඔබ ඔබේ හිතත් එක්ක කතා කරන්න මේ සතිමත් නැතුව අතීතය මතක් කරන්න ගියාම තමයි මේ පසුතැවීම ඉතුරු වෙන්නේ. එතකොට එතන වේදනාවක් ආතතිය අසහනයක් තියෙන්නේ. ඊළඟට අනාගතයේට සතිමත් නැතුව අනාගතය ගැන කල්පනා කරන්න ගියොත් එයාට ඉතුරු වෙන්නේ ගොඩක් වෙලාවට කලබලයක් එහෙම නැත්නම් බයක් අනාගතය ගැන. ඒ නිසා තමයි එයා ආතතිය අසහන ගන්න. එයාට විඳවන්න වෙන්නේ. සිහිය නැති නිසා. ඉතින් හැම වෙලේම අපේ මනස මේ අන්ත දෙකේ තියෙන්නේ. ඒකේ තේරුම තමයි අපි වර්තමානයට අවදි වෙලා නැහැ. වර්තමානයේ නෙමෙයි ජීවත් වෙන්නේ. ඉතින් ඔබට තේරෙනවා නම් යම්කිසි වෙලාවක ඔබ හිත තියෙන්නේ අතීතයේ දෙයක් ගැන කල්පනා කර කර එහෙම නැත්නම් අනාගතයේ දෙයක් ගැන හිතා කියලා එතනින් තේරුම් ගන්න ඔබ වර්තමානයට ඇවිල්ලා නැහැ කියලා. හැබැයි යම්කිසි වෙලාවක ඔබට තේරුණොත් මං ඉන්නේ අතීතයේ දෙයක් ගැන කල්පනා කර කර නෙමෙයි අනාගතයේ නෙමෙයි කියලා හිතෙනවා නම් දැනෙනවා නම් ඒ කියන්නේ ඔබ ඉන්නේ වර්තමානයේ. ඒ වගේම මම දැන් ඉන්නේ මේ අතීතේ නේද? මම දැන් මේ ඉන්නේ අනාගතය ගැන හිතා නේද කියලා හිතෙනකොටම ඔබේ හිත සතිමත් වෙනවා. වර්තමානයට එන්නේ. මොකද මේ අතීතය අනාගතය කියන එක කල්පනා කරන්නේ වර්තමානයේ ඉඳගෙන. ගොඩක් අය හිතනවා මේ වර්තමානයේ සතිමත් වෙනවා කියන්නේ අතීතය ගැන හිතන්නම හොඳ නැහැ. අතීතය ගැන කතා කරන්නම බෑ. අනාගතය ගැන හිතන්නම හොඳ නැහැ. අනාගතය ගැන කල්පනා කරන්නම හොඳ නැහැ. කියන්නේ ඒක දෘෂ්ටිගත වීමක්. සතිමත් වීම කියන කාරණේ හරියට තේරිලා නැති නිසා මතක තියාගන්න අපි අතීතය අනාගතය කියන එක ගැන හිතන්නේ වර්තමානයේ ඉඳගෙන. අපිට අතීත කියන එකට යන්න බෑ. අවංකවම කිව්වොත් අතීතය අනාගතය කියලා එකක් ඇත්තෙත් නෑ. ඒක අපේ මනසේ හටගත්තු සංකල්පයක් විතරමයි. අපිට හැම වෙලේම අත්දකින්න පුළුවන් වර්තමාන මොහොතක් විතරයි. සජීවී එකම මොහොත මේ වර්තමානයේ විතරයි. එච්චරයි තියෙන්නේ. අතීතයක් අනාගතයක් කියලා එකක් නෑ. මම ඒකට පොඩි දෙයක් ඔබට කියන්න. ඔබට පුළුවන් ද බලන්න මේ කවදා හරි ඔබට ජීවත් වෙන්න පුළුවන් ද ඊයේ කියන දවසට ගිහිල්ලා ආයි ජීවත් වෙන්න පුළුවන්ද? ඔබට ඊයේ කියන දවස අත්දකින්න පුළුවන්ද? එහෙම නැත්නම් හෙට කියන දවසක් ඔබට අත්දකින්න පුළුවන්ද? හෙට කියන එකට ගිහිල්ලා ජීවත් වෙන්න පුළුවන්ද? බෑ අපිට හැමදාම හම්බෙන්නේ අද කියලා එකක් විතරයි. අපිට කවදාවත් හම්බ වෙන්නේ නැහෙනේ ඊයේ කියලා එකක්. හෙට කියලා එකක් හම්බ වෙන්නේ නැහැ. අපිට හමු වෙන්නේ අදක් විතරයි. අද කියන එකනොත් තව චූටි කරලා ගත්තාම මේ මොහොතක් විතරයි හම්බ වෙන්නේ. ඒ කියන්නේ වර්තමානයක් විතරයි අපිට හම්බ වෙන්නේ. අතීතය අනාගතය කියන්නේ මානව මනසේ තියෙන සංකල්ප දෝෂයක්. හැබැයි මේ වර්තමානය කියන එක විස්තර කරන්න ලේසි නැහැ. තේරෙන්නේ නැහැ මේ අතීත අනාගතය කියන එක ගත්තේ නැත්තම්. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ අතීතය අනාගතය කියන එක ගත්තේ. ඉතින් ඒ නිසා මේ වර්තමානයට අවදි වෙනවා කියන එකෙන් හිතන්න එපා. ඒකෙන් කියන්නේ අතීතේ කතා කරන්නම හොඳ නැහැ, හිතන්නම හොඳ නැහැ. අනාගතය ගැන කතා කරන්නම හොඳ නැහැ, හිතන්නම හොඳ නැහැ කියන එක නෙමෙයි. ඔබ ඒ දෙක ගැන හිතන්නේ වර්තමානයේ ඉඳගෙන ඒක දැනගන්න එක අන්න සතිමත් වීම. ඔන්න මම ඉන්නේ අතීතයක අනාගතයක කියලා ඔබට යම් වෙලාවක දැනුණාද? එතකොටම ඔබ සතිමත් වෙලා ඔබ වර්තමානයට ඇවිල්ලා. මේ හිත අතීතයට අනාගතයට යනවා වර්තමානයට හිත ගන්න ඕනි. ඒක තමයි සතිමත් බව කියලා මේ කියන්නේ. ඔබට සිහියක් නැතුව අපි අතීතයට යනවානේ. එතකොට තමයි ඔබට පසුතැවීම ඉතුරු වෙන්නේ. සිහියක් නැතුව ඔබ අනාගතයට යනවානේ. එතකොට තමයි ඔබට කලබලයක් හෝ බයක් ඇති වෙන්නේ, වේදනාවක් එන්නේ. එතකොට සිහිය නැහැ. ඒ නිසා අපේ මනස හැම වෙලේම මේ අසතියෙන් නොදැන තමයි අපි අතීත අනාගත කල්පනා වලට යන්නේ. එතකොට ඔබ වර්තමානයෙන් අයින් වෙලා.
මේ දැන් කියන තැනට ඇවිල්ලා නැහැ. ඔන්නක තමයි පළවෙනි කාරණය. දෙවැනි එක තමයි සමහර වෙලාවට අපි අතීතය අනාගතය ගැන ওই විදිහට හිතන්න ගියේ නැත්තම් කල්පනාවකට ගියේ නැත්තම් ගොඩක් වෙලාවට අපි අපේ මනස වර්තමානයට එන්නේ නැහැ. අපි එක එක්කෙනා ගැන තමයි හිතා ඉන්නේ. ඔබේ හිත තියෙන්නේ වෙන කෙනෙක් ළඟ. ඔබ ළඟ නෙමෙයි. අපි සතිමත් නම් අපේ හිත මන් ළඟට එන්න ඕනේ. වෙන කෙනෙක් ළඟට යනවා කියන්නේ මං සතිමත් නෑ කියන එක. එතකොට මේක තමයි දෙවෙනි කාරණය. තුන්වෙනි එක තමයි අතීතෙන් අනාගතෙන් අයින් වුණත් වෙන කෙනෙක් ළඟින් අයින් වුණත් සමහර වෙලාවට අපේ හිත තැන් වලට යනවා. දැන් ඔබට මෙතන ඉඳගෙන ඔබේ ගෙදර මතක් කරන්න පුළුවන්, ඉස්කෝලේ මතක් කරන්න පුළුවන්, ටවුන් එකක් මතක් කරන්න පුළුවන්. එහෙම නේද? ඒ කියන්නේ ඔබ ඉන්නේ මේ මෙතන නෙමෙයි. මෙතන කියන්නේ ඔබ දැන් ඉඳගෙන නම් ඉන්නේ. ඔබ ඉඳගෙන ඉන්න තැනට හිත එන්න ඕනේ. එතෙන්ට හිත එන්නේ නැහැ අපි සතිමත් නැති වුණාම. ඉතින් මෙන්න මේ කාරණා තුනෙන් තමයි අපි මේ හිත වර්තමානයට අවදි වෙලාද කියලා මැනගන්න තියෙන එක්තරා මාන තුනක් වගේ මේ තුන. ඒ කියන්නේ ඔබේ හිත අරයා මෙයා ළඟට ගිහිල්ලා නැත්තම් අරයා මෙයා ළඟට ගිහිල්ලා නැතුව මම ළඟට ඇවිල්ලා නම් අතීතයට අනාගතයට යන්නේ නැතුව දැන් කියන තැනට ඇවිල්ලා නම් තැන් වලට යන්නේ නැතුව මෙතනට ඇවිල්ලා නම් ඒ කියන්නේ ඔබ සතිමත්. මම දැන් මෙතන. මම දැන් මෙතන. අන්න එතනට තමයි හිත එන්න ඕනේ. දැන් උදාහරණයක් ඔබ දැන් ඉඳගෙන මේක අහනවා නම් මම දැන් මෙතන මේක අහනවා. දේශනාවක් අහනවා. එතකොට ඒක දන්නවා නම් ඒක ඔබට දැනෙනවා නම් ඒ කියන්නේ ඔබ සතිමත්. ඔබට දැන් ඔබ මේ දේශනාව අහන එක ඔබට ඇහෙයිද ඔබේ හිත අතීත කල්පනාවකට හෝ අනාගත කල්පනාවකට ගිහිලා තිබුණා නම් ඔබට ඇහෙන්නේ නැහැ. මොකද මේක ඇහෙන්නේ ඔබට දැන්. අතීතයේ හිච්ච එකක් නෙමෙයිනේ මේ අනාගතයේ ඇහෙන හේකුත් නෙමෙයි මේ දැන් ඇහෙන දෙයක්. එතකොට ඔබට ඒක හරියටම ඇහෙන්නේ මේ දේවල් තේරෙන්නේ ඔබේ හිත අතීතෙන් අනාගතෙන් අයින් වුණු හින්දා. නැත්නම් ඔබට මේක ඇහෙන්නේ නැහැ. ඒ වගේම ඔබේ හිත වෙන කෙනෙක් ළඟට ගිහිල්ලා වෙන කෙනෙක් ගැන හිතා හිටියානම් ඔබ දැන් මේ දෙයක් අහනවා කියන තැනට ඔබ ළඟට හිත ආවේ නැත්නම් ඒත් ඔබට මේක ඇහෙන්නේ නැහැ. ඒ වගේම ඔබේ හිත වෙන තැන් වලට ගිහිල්ලා තිබුණා නම් මෙතනට හිත ආවේ නැත්නම් ඒත් ඔබට මේක ඇහෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔබට මේක හරියටම ඇහෙනවා කියන්නේ මම දැන් මෙතන කියන තැනට ඔබ හිත ඇවිල්ලා. වර්තමානයේ ඔබ අවදි වෙලා. බලන්න එතකොට ඔබේ මුළු ලෝකෙම ওই දේ විතරයි. ඔච්චරයි. එතනින් එහාට වෙන දෙයක් නැහැ. ඉතින් මෙන්න මේක තමයි සරල වශයෙන් සතිමත් වෙනවා කියලා කියන්නේ. ඉතින් මේක අපි අවදියෙන් ඉන්න හැම මොහොතකම අපිට ගල්ප ගන්න පුළුවන්. එතකොට තමයි ඔබ ළඟට ඔබේ හිත එන්නේ. අපි මෙතුවක්කල් විඳෙව්වේ මතක තියාගන්න අපිට ආතති අසහන ප්‍රශ්න දුක් කරදර දුම්නස් මේ සියල්ලම උරුම වෙන්නේ දැන් කියන තැනින් හිත අත මිදිලා ඉගිල්ලිලා අතීතයට අනාගතයට යන නිසා. ඔබ ළඟින් හිත ඉගිල්ලිලා වෙන කෙනෙක් ළඟට යන නිසා. මෙතන කියන තැනින් හිත ඉගිල්ලිලා වෙන තැන් වලට යන නිසා තමයි අපි මේ තරම් දුක් විඳින්නේ. ඒ නිසා තමයි අපි සසරට පැටලෙන්නේ. ඒ නිසා තමයි අපිට හැම වේදනාවක්ම එන්නේ. ඉතින් යම් කිසි වෙලාවක ඔබේ හිත මම දැන් මෙතන කියන තැනට අවදි වෙනවා නම් බලන්න මේ වෙලාවට ඔබට තියනවාද කියලා දැනෙනවාද කියලා ආතතිය අසහන දුක් දුම්නස් වේදනා එන්නේ නැහැ. සංසාරයට පැටලෙන්නේ නැහැ. ඔබ හොයන සාමකාමී බව තියෙන්නේ උරුම වෙන්නේ අන්න එතනින් විතරයි. උදාහරණයක් තව දෙයක් මම කියන්නම් මේක තේරෙන්න. අපි හිතමු ඔබ දත් මදිනවා. ඔබ දත් මදිනකොට කවදා හරි සතිමත් වෙලා තියෙනවද බලන්න. ඔබ සාමාන්‍යයෙන් දත් මදින්නේ එක්කෝ දත් මදින්න කලින් කරලා ආපු දෙයක් ගැන හිතා. එහෙම නැත්නම් දත් මැදලා ගිහිල්ලා කරන්න තියෙන දෙයක් ගැන කල්පනා කර. ඔබ දත් මදින්නේ දැන් එතෙන්ට හිත ඇවිල්ලා නැහැ. ඉතින් හිත කලබලයි. හරියට දත් ටික මැදෙන්නෙත් නැහැ. සමහරවිට බ්‍රෂ් එක ගත්තු තැන නෙමෙයි තියන්නේ. ටූත් පේස්ට් එක ගත්තු තැන නෙමෙයි තියන්නේ. හරියට කට හේදිලත් නැහැ. මේ දේවල් වෙන්නේ ඔබ සතිමත් නැති නිසා. සමහර වෙලාවට ඔබ දත් මදින්නේ වෙන කෙනෙක් ගැන කල්පනා කර. දැන් හැබැයි දත් මදින්නේ ඔබ ළඟට හිත ඇවිත් නැහැ. සමහරට වෙන තැනක් ගැන හිතා. ඔබ දත් මදින තැන නෙමෙයි ඔබ හිත තියෙන්නේ. ඔබ කවදා හරි දත් බෙහෙත් වල මින්ට් රසය විඳලා තියනවද? කවදාවත් හිතලා තියනවද වැඩිහිටියන්ට පුංචි ළමයි ඇයි දත් බෙහෙත් කන්න කැමති කියලා? අපි ඒක දන්නවනේ පොඩි ළමයින්ට දත් මදින්න දුන්නාම දත් බෙහෙත් ටික කාලා ගිලිනවා. ඇයි ඒ පුංචි ළමයි ජීවත් වෙන්නේ මේ මොහොතේ. ඒගොල්ලන්ට අර දත් බෙහෙත් එකේ රහ දැනෙනවා මින්ට් රසය. ඒගොල්ලෝ විඳිනවා. එතකොට ඒගොල්ලන්ට ඒ රස දැනුණාම ආසෙ හිතෙනවා ඒක කාලා ගිලින්න. ඒගොල්ලන්ට මේ දත් බෙහෙත් මේක නරක දෙයක් එහෙම හිතෙන්නේ නැහැ. ලොකු වුණාම දත් බෙහෙත් ටික කාලා ගිලින්න කියනවා නෙමෙයි.
ඒකේ මීන් අපි ලොකු වුණාම දන්නවනේ දත් බේටිය කන්නේ ඒක අයින් කරන්න ඕනේ කියලා. ඒ වුණාට ඒකේ මීන් රසය ඔබට දැනෙන්නේ නැහැ. ඔබව ෆීල් වෙන්නේ නැහැ. ඔබ ළඟ නෙමෙයි ඔබත් එක්ක නෙමෙයි මේ වෙලාවේ ඉන්නේ. ඔබ කොයි වෙලාවක හරි දත් මදින්න කලින් උදේ නැගිටලා දත් මදින්න කලින් වතුර ටිකක් කටට අරන් හොදනවා ඇති. එතකොට ඔබට දැනෙන දේ සහ දත් මැද්දට පස්සේ කටට වතුර ගත්තාම දැනෙන දේ අතර වෙනස කවදා හරි ඉඳලා තියනවාද? උදේ පාන්දර මූණට වතුර ටිකක් ගෑවෙනකොට දැනෙන ෆීලිං එක ඔබ භුක්ති විඳලා තියනවාද? ඔබේ අල්ලට වතුර ටිකක් වැටෙන කොටයි පිටි අල්ලට වතුර ටිකක් වැටෙන කොටයි දැනෙන දේ ඔබ භුක්ති විඳලා තියනවාද? මූණට උදේ පාන්දර සිසිල් වතුර ටිකක් ගෑවෙනකොට ඒ කූල් වෙලා ඇතුළට යනවා නිදිබර ගති කැඩෙනවා ඔබ අවදි වෙනවා මේවා ඔබ විඳලා තියනවාද? ඉතින් ඔබ ජීවත් වෙන්න ඕනේ ඔබත් එක්කනේ. ඒකට ඔබ දන්නේ ඔබ ගැන. ඔබට දැනෙන දේ ඔබ දන්නේ නැහැ. අරහෙන් මෙහෙන් හොදගත්ත ගියා. ඉතින් මනස තියෙන කලබලයක වේදනාවක පීඩාවක ආතතියක අසහනයක දවස ගෙවිලා ඉවර වෙනකොට විශාල බරක් ඔළුවේ. සතිය නැති නිසා. ඔබ බලන්න උත්සාහ කරලා ඔබ එතන කරන දේත් එක යාළු වෙලා වැඩ කරාට පස්සේ දවසකට ඔබ හිතනවට වැඩිය විශාල වැඩ ගොඩක් කරන්න පුළුවන්. ඒවට වෙහෙසකුත් නැහැ. එයි ඔබ එතන ඉන්නේ. එතන සිද්ධ වෙන දේත් එක යාළු වෙලා ඉන්නේ. ඉතින් මේක තමයි සතිමත් වීමේ සරලම ක්‍රමය. මම දැන් මෙතන කියන තැනට හිත ගන්න ඕනේ. එතකොට ඔබට මේ මම දැන් මෙතන කියන තැනට හිත ගත්තාම ඔබේ වර්තමානයේ යමක් කරමින් ඉන්නවා නම් ඔබට ඒ ගැන යම් දැනීම් ටිකක් දැනෙන්න ඕනේ. දැන් අර මං කලින් කිව්වේ දත්මදිද්දි. එතකොට ඒ දත්මදිනක ගැන ඔබට යම් ෆීලිංගස් දැනෙන්න ඕනේ. ඔබට මින් රසය දැනෙන්න ඕනේ. බ්‍රෂ් එක දත් විදුරු මස්සල වදිනකොට වතුර ටික කටට ගන්නකොට මූණ හොදනකොට මූණ පිය දානකොට ඒ වෙනස්කම් ටික ඔබට දැනෙන්න ඕනේ සතිමත් නම්. ඒවා දැනෙන්නේ නැහැ කියන්නේ ඔබ ළඟ හිත නැහැ. මේ මොහොතේ හිත නැහැ, මෙතන හිත නැහැ. ඕක තමයි සතිමත් වීමේ සරලම න්‍යාය. ඉතින් අපිට ඉහළ මානවලට සතිමත් බව හරහා හිත අරන් යන්න ඕන නම් ඉස්සර වෙලාම මේ සතිය කියන එක පුංචි තැනින් පටන් ගන්න, හෝඩියේ ඉඳලා පටන් ගන්න. අපිට එකපාරට ඇඩ්වාන්ස් ලෙවල් පන්තියකට යන්න බෑ. ඉතින් මේක පුරුදු කරන්න ලේසිම ක්‍රමයක් තමයි ඔබ ඉස්සර වෙලාම තනියෙන් කරන වැඩවලට සතිමත් වෙන්න. එතකොට අර තව කෙනෙක් නැහැනේ ඔබට බාධා කරන්න. අපි මේ ආධුනිකයෙක් නෙමේ වැඩේට. ඒ නිසා අපි උත්සාහ කරන්නේ මේ තනියෙන් කරන වැඩවලට සතිමත් වෙන්න. එතකොට ඔබ තනියෙන් ඔබට ලේසි. බාධකයක් නැහැ. ඔබට පස්සේ පුළුවන් වෙන ඕනම කලබලයක් ළඟදී සතිමත් වෙන්න. ඒකට යන්න කලින් කලබලයක් නැතුව හදිස්සි වෙන්න එපා මේ වැඩේට. ඔබ තනියෙන් කරන වැඩවලට සතිමත් වෙන්න. ඔබ වතුර එකක් බොද්දි, තනියම ප්ලේන් ටී එකක් බොද්දි, තනියම බත් කද්දි, දත් මදිද්දි, නාන වෙලාවට බලන්න කවදා හරි දවසක වතුර බාල්දියක් ෂවර් එක අරපු ගමන් වතුර ටිකක් Tamange ඇඟට වැටෙනකොට දැනෙන විඳීම ඔබ විඳලා තියනවාද? ඇත්තටම නෑවා කියන එක ඔබ දන්නේවත් නෑ එළියට එනකොට. විඳින්න මේකට තමයි ජීවිතයේ විඳින කලාව කියන්නේ. බුදුරජාණන් වහන්සේ මිනිසුන්ට පෙන්නලා දෙන්නේ එහෙම දෙයක්. බුදුරජාණන් වහන්සේ කියන්නේ අන්තගාමී කෙනෙක් නෙමෙයි. උන්වහන්සේ ස්වභාවික ධර්ම පෙන්නලා දුන්නේ. ඔබට ජීවිතේ විඳින්න තේරෙන්නේ නෑ. විඳින්න බෑ. විඳින්න පුළුවන් වෙන්නේ මේ මොහොතට අවදි වුණොත් විතරයි. ඉතින් බලන්න උත්සාහ කරලා මේ කියපු කාරණා ටිකෙන් ඔබට පුළුවන් ද වර්තමානයට අවදි වෙන්න, මට මාත් එක්ක ජීවත් වෙන්න, මගේ ළඟට හිත ගන්න, මේ මොහොතේ ජීවත් වෙන්න, මේ මොහොතේ තියෙන දේත් එක්ක ජීවිතය අරන් යන්න පුළුවන්ද කියලා බලන්න උත්සාහ කරලා බලන ජීවිතේට කොයිතරම් වෙනසක් වෙනවද කියලා අපි ඉස්සරහටත් මේ ගැන පොඩි කාරණා වලින් ජීවිතයට ප්‍රායෝගිකව එකතු කරගන්න විදිහ ගැන අපි කතා කරන්නේ. හුදු දැනුමක් නෙමෙයි. ඔබට හුදු දැනුම ඕන තරම් ගන්න තැන් තියෙනවා අද ලෝකේ. හැබැයි දැනුමින් මේ කිසි දෙයක් සාක්ෂාත් වෙන්නේ නැහැ. ඉතින් අපි කතා කරන්නේ මේක ප්‍රායෝගිකව කොහොමද ගන්නෙ ජීවිතයට කියලා. මොකද මේ තමයි බුදුරජාණන් වහන්සේ දේශිත මේ විශ්ව ධම ප්‍රායෝගිකව ජීවිතයට එකතු කරගන්න තියෙන හොඳම කාලේ. මේ කාලේ මිනිසුන්ට හැම පැත්තෙම කරදර වේදනා දුක් දුම්නස් පීඩා. ඉතින් ධර්මයේ සහනය ගන්න තියෙන හොඳම වෙලාව මේක. ඒ නිසායි අපි මේ ප්‍රායෝගික මඟක් ඔබට කියලා දෙන්නේ. ඉතින් අපි ඉදිරි වීඩියෝ වලදී තවත් සතිමත් බව පුරුදු කරන හැටි ගැන ඉගෙන ගනිමු. දැනට බලන්න උත්සාහ කරලා මම දැන් මෙතනට ඔබේ හිත අවදි කරගන්න පුළුවන්ද කියලා. තෙරුවන් සරණයි.